ඉතින් උදේම නැගිට්ටට පස්සේ මං ආසම කරන දෙයක් තමයි එළියට ගිහිල්ලා කුරුල්ලන්ගේ සද්ද අහලා ලේනින්ගේ සද්දත් එක්ක එළිය ටිකක් ඇවිදලා මගේ මල් පැල කොහොමද කියලා බලන එක. එළිය රවුමක් ඇවිදලා ලස්සන බලලා ඊට පස්සේ මම එන්නේ මගේ මේසෙට වතුර එකක් අරගෙන. ඉතින් හැමදාම උදේට හිස් බඩ වතුර එකක් බොන එක අපේ ශරීර සෞඛ්‍යයට ගොඩක් හොඳයි කියලා ඔයාලා හැමෝම දන්නවා කියලා මම දන්නවා. ඉතින් ඒක අපේ ජීවිතේ පුරුද්දක් කරගත්තාම ඇත්තටම උදේට නැගිටලා වතුර එකක් බොන එක නොකර ඉන්න බැරි තත්ත්වයටම එනවා. ඉතින් අද මම හිතුවා මං කියෝ හිටපු පොතේ ඉතුරු ටිකත් කියවන්න ඕනේ කියලා. ඉතින් මට ලීලානන්ද ගමාරච්චිගේ ජීවිතය දිනන්නේ මෙහෙමයි කියලා ලස්සන පොතක් හම්බුණා මනෝවිද්‍යාවට සම්බන්ධ. ඉතින් ඒක තමයි මම මේ දැන් කියවන්න යන්නේ. වතුරත් මන් තියනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මගේ උදේ කාලය නම් ගෙවෙන්නේ. ඉතින් අලුත් වීඩියෝ එකකින් එනකන් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සතුට පිරුණු සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මම Positivemart.